ටෙලිග්‍රෑම් බොට්ස්ලා එහෙමත් නැත්නම් AI බොට්ස්ලා මේ වෙද්දි ගොඩක් ජනප්‍රිය වෙලා තියෙනවා. ඒ ටෙලිග්‍රෑම් එකේ තියෙන ෆීචර්ස් එක ගොඩ ලොකු ක්‍රවුඩ් එකක් ටෙලිග්‍රෑම් වලට හුවමාරු වෙනවත් එක්කම. ඉතින් ගොඩක් කට්ටිය අහලා තිබ්බ මගේ මේ ටෙලිග්‍රෑම් බොට්ස්ලා ඩිසයින් කරගන්නේ කොහොමද කියලා. අද වීඩියෝ එකෙන් කතා කරනවා කොහොමද ටෙලිග්‍රෑම් බොට්ස්ලා ඩිසයින් කරන්නේ කියලා. අපි බැලුවොත් ඇයි අපි ඇත්තටම මේ බොට්ස් කෙනෙක්ගෙන් ප්‍රයෝජනයක් ගන්න කියලා. ඇත්තටම කිව්වොත් අපේ එදිනෙදා ජීවිතේදී කරන වැඩ අපිට ගොඩක් දුරට මේවෙන් පහසු කරගන්න පුළුවන්. ඉතින් මුලින්ම අපිට platforms තුනක් අවශ්‍ය වෙනවා bot father අපේ bot එක ඩිසයින් කරගන්න, ඒ වගේම GitHub platform එක අපේ bot එක program කරගන්න, ඒ වගේම Heroku කියන platform එක අපේ bot එක server එකක් විදිහට host කරන්න. ඉතින් මෙන්න මේ කරුණු තුනත් එක්ක තමයි අපි වැඩ කරන්නේ. අපිට මේකේ programming languages අවශ්‍ය වෙනවා. එතනින් ගොඩක් දුරට Python තමයි ප්‍රසිද්ධ, ඒ වගේම Python තමයි ලේසිම. අපි දැන් බලමු bot father use කරලා කොහොමද bot design කරගන්නේ කියලා. ඔයාලට පුළුවන් bot father ට ගිහිලා bot එක ගිහිලා new bot කියන command එක යටතේ ඔයාලට bot name එකක් දීලා ඉස්සරහට continue කරන්න. මම දැනට sample name එකක් දෙනවා මෙන්න මේ විදිහට my test bot කියලා. ඊට පස්සේ ඔයාලට අගට bot තියෙන විදිහට username එකක් දෙන්න ඕනේ, unique username එක. ඊට පස්සේ ඔයාලට එනවා මේ විදිහට මොකක්ද API key එකක්. API key එක ඇත්තටම කිව්වොත් මේක uncommon unique characters එක නිර්මාණය වෙන දෙයක්. ඔයාගේ national identity card එකේ number එක වගේ. ඊට පස්සේ අපිට GitHub වලින් අපි බලමු කොහොමද repo එකක් හදාගන්නේ කියලා bot program කරන්න. මම ඊට කලින් Heroku ගැන වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒක බැලුවේ නැත්නම් උඩ තියෙන card එක click කරලා ඒක බලලා එන්න. මම profile එකේ new කියන එක යටතේ මම අලුත් repository එකක් create කරගන්නවා අපේ bot එක program කරන්න. මෙතෙන්දි මම test bot කියලා දැන්ට name එකක් දෙනවා. description එක ඔයාලට අවශ්‍ය නම් දාන්න පුළුවන්. දැනට මම visibility එක private දාගෙන readme file එක select කරගන්න. ඒ වගේම ඔයාලට bot එක license එකක් දෙන්න පුළුවන්. ඉතින් public license විදිහට තියෙන්නේ GNU public license version 3 එක. ඊට වඩා පොඩ්ඩක් අපි ඉස්සරහට යනවා නම් අපිට පුළුවන් Apache 2.0 license එක select කරන්න. මම දැන් මෙතන public license එක select කරලා අපේ repository create කරගන්නවා. මේ විදිහට create වුණාට පස්සේ ඔයාලට repository එක බලා ගන්න පුළුවන්. මෙතන files දෙක අපි select කරපු add වෙලා තියෙනවා. ඒ වගේම add file යටතේ ඔයාලට create කරගන්න පුළුවන් new file එකක්. මේ files විතර නෙමෙයි අපේ bot එක තව files අපිට upload කරන්න තියෙනවා. ඒවා ඉස්සරහ වීඩියෝ එකකට කතා කරනවා. එහෙමත් නැත්නම් ඔයාලට upload file කියන එකෙන් drag and drop කරලා ඔයාලට files upload කරගැනීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ දැන් අපි මේක කතා කරා files type ගැන. අපිට JSON file එකක්, readme file එකක්, proc file එකක්, txt file එකක් සහ Python file එකක්, py file එකක් අවශ්‍ය වෙනවා. ඉතින් මේවා යටතේ තියෙන contents මම මේ විදිහට දාලා තියෙනවා. ඉස්සරහ වීඩියෝ එකේදී අපි මේ ගැන පුළුල්ව කතා කරනවා. අපේ bot එක program කරගැනීමේ ක්‍රමවේදය ගැන වීඩියෝ එකේදී. ඉතින් අපිට app.json එකක්, readme.md file එක, main.py හරි bot.py හරි Python file එකක් අපිට අවශ්‍ය වෙනවා. හරි, ඊට පස්සේ අපි බලමු කොහොමද Heroku account එකක් හදාගන්නේ කියලා අපේ bot host කරගන්න. ඉතින් මේ Heroku එක 100% free නෙමෙයි. ඒ වුණාට අපේ free platform එක. ඒවත් නැත්නම් අපිට virtual private server එකක් ගන්න පුළුවන් VPS එක. ඉතින් මේවා Windows එකෙන් උත් දෙනවා, ගොඩක් platforms වලින් දෙනවා. හැබැයි මේවා අපි සල්ලි දීලා තමයි ගන්න ඕනේ. අපිට දැනට අපිට Heroku free host එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේකෙදි දාලා තියෙනවා Heroku website එකේ ඒගොල්ලෝ officially support කරන language. මෙතන අපිට බලා ගන්න පුළුවන් Python, Node, JavaScript වගේ දේවල් තියෙනවා. ඒ වගේම developers වලට, teams වලට, students ලට මේකේ මේ free platform එකේ ගොඩක් ලේසියෙන් වැඩ කරගන්න පුළුවන් කියලා මේක විස්තර සඳහන් කරලා තියෙනවා. ඒ වගේම මේකේ තව විස්තර යට යන්න සඳහන් කරලා තියෙනවා. මම හැමදේම කියන්න ඕනේ නැහැ. ඔයාලට පුළුවන් මේක ගැන ගිහිල්ලා විස්තර හොයන්න. ඔයාලට දැන්ටමත් account එකක් තියෙනවා නම් login වෙන්න පුළුවන්. නැත්නම් sign up button එක click කරලා account එක create කරගන්න පුළුවන්. account එක create කරගන්න හරිම ලේසි. name එක, email එක ඔයාගේ student කෙනෙක් විදිහට, ඊට පස්සේ ශ්‍රී ලංකා, ඒ වගේම primary language විදිහට මම කලින් කතා කරා වගේ දැනට අපි Python දාගෙන captcha එක solve කරගෙන අපි create free account කියන button එක click කරමු. ඊට පස්සේ මෙන්න මේ විදිහට message එකක් එනවා. ඒ කියන්නේ ඔයාගේ mail එකට verification code එකක් ගිහිල්ලා තියෙන්නේ. ඔයාලට පුළුවන් මේ mail එක ඇතුළට ඇවිල්ලා මෙන්න මේ link එක click කරලා ඔයාගේ verification code එක ඔයාගේ account එක verify කරගන්න. එහෙමත් නැත්නම් access කරගන්න. ඉතින් මේක මෙන්න මේ විදිහට refresh වුණාට පස්සේ ඔයාලට පුළුවන් මෙතන unique password එකක් දෙන්න.
ඒක ගැන පල්ලෙහා විස්තර සඳහන් කරලා තියෙනවා. පාස්වර්ඩ් එක රීඑන්ටර් කරලා ඔයාලට කන්ෆර්ම් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඉස්සරහට ඔයාලට කන්ටිනියු කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන click here to proceed කියන බටන් එක ක්ලික් කරලා ඉස්සරහට කන්ටිනියු කරගෙන යන්න පුළුවන් සාමාන්‍ය විදිහටම. ඊට පස්සේ මෙතනදී ඒගොල්ලන්ගේ පොඩි terms and conditions සහ ඒ දේවල් ගැන විස්තර තියෙනවා. මෙතනදී අපි accept button එක ක්ලික් කරලා ඉස්සරහට කන්ටිනියු කරනවා. ඊට පස්සේ dashboard එක එනවා. මෙතනදී අපිට project එකක් open කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් බොඩ්ගේ process එක ක්‍රියාවලිය බැලුවොත් එහෙම අපි program කරපු code එක source code එක කියලා තියෙනවා. ඒක GitHub එකේ තියෙනවා. ඊට පස්සේ ඒක අපි host එක එහෙම නැත්නම් server එක Heroku හරහා අපි host කරනවා. ඊට පස්සේ තමයි Telegram bot එක අපිට දකින්න ලැබෙන්නේ. ඉතින් මේක තමයි සරල ක්‍රියාවලිය bot කෙනෙක්ගේ. ඉතින් ඉස්සරහා වීඩියෝ එකදී අපි මේ ගැන පුළුල්ව කතා කරනවා. මේ බොට් එක ප්‍රෝග්‍රෑම් කරගන්නේ කොහොමද සහ විවිධ බොට්ස්ලා ඩිප්ලොයි කරගන්නේ කොහොමද කියලා. ඉතින් මේ වීඩියෝ ගැන මොකද හිතන්නේ? ඔයාගේ අදහස් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඒ වගේම උවින්දු බ්‍රෝ සබ්ස්ක්‍රයිබ් කරන්න. මේ වීඩියෝ එක තවත් කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනටම හම්බෙමු.